एकी लस्सन मु वशी उनालु कंट्रोल करगन बेरी उना क्युवा तरुणियगे मालमीनियात एक हानिमून गोस एलिवेन कम सतुटुवी एन हेम गहनियाक एक्कम लिंगिकव एकतु उनु प्रसिद्ध मालशालावक वेडकरपु गाले कोल्लिकुगे पुदुम हितन कतावक तमाय पत्रे तुलिन अपिमे ओबट हिलिद्रव किरीमट सोदानाम वेन्ने एक टिकक वितर अप्रसन्न मातृकावक टिकक वितर किव्वट अत्तटम गोडक अप्रसन्न कतावक मेक कौरुत कथाकरण अकमति पिलिकुल सहगत मातृकावक नमुत मेहम देवल श्रीलंकाव अतुलेत सिद्धवेनवा एहम सिद्धवेन्नेत मेवा संगविला तियेन्ने मेवागे देवल गेन कथा नोकरन निसाय अप मे कथा करमिन इन्न मलसिरुतु समग लिंगिकव एकतुवेन अरम पुदुम मिनिस्सु कियन कारणाव हुस्म चित्रपटय अतुले अपूर्वट पेन्वा देनवा पसुगे कालेक रुपियल सिजे पांसिये नोट्टुवलिन मल सिरुरक समग आतल एकक गन्न तलु मरण तरुणयो गेन कथावकुत मुहुनु पोते पलवेला तिबुना हरि एहनम अपि बलमु अद ए पिलिबंदव मल्शालावे सिटि तरुणया मे विदिहट कथाव पटन गत्ता मेकाय सर सरला दन्नवने मलमिनियाक कियन्ने कुनु गंद गहन अप्रसन्न देयक काटद मलमिनियाक एक्क लिंगिकव इन्न हितेन्ने एक टिकाक हीतेन कोटात आउल कियला हीतेनी नेत्त हैबै में मैतक एवागे सिद्धि वेनवा कियला दनगन्न लबुना देयं पसर मगे अस देकेन नाम मम देकल नहे बोरु कियान ओने नहे हैबै दनत आउर्दु गानकत कालिन मम एंबाम वेडवलत आपु मुल दवस्वल मम हुंदतम दनन हीतपु कोल्लेक मलमिनी वलिन आतल अरंतिवा उ एवा मट कीवा एक अहम इन्न तप्पिरिया इसर अदकाले वगे निवे मिनी एम्बाम करद्दी सामान्यन काटवत अतुलट एन्न देन्ने नहे एक निकन रहस्यगतव करन वेडक कियला कियन्ने ऊ वेड करपु एकेन कोहोमत ओय विधिहट मिनी एम्बाम करन्न एनवा समहरक मिनी गन्न एन्ने पहुवदाट मे कियन कोल्लाट मुलिन्म ओय आसाव एति वेला तियेन्ने लस्सन केल्लेकुगे एंग देकला एक लस्सन केल्लेक मैरिच ओकट इतिन ओय परीक्षण एहेम करला हॉस्पिटल एकेन एवद्दी रै वेनवा अपे कोल्लाट तमाई ओक एम्बाम करन्न वेडे बार वेला तियेन्ने एक लस्सन आयलु मु वशी उनालु कंट्रोल करगन्नट बेरी उना किव्वा ए विधिहट मु एलिवेनकम अर मिनियात एक्क सतुटु वेला मलमिनियाक एक्क ऊ कियनवा एक हारियट हनीमून एकक वगे देननवलु हैबै मे गेन कौरुत दन्ने नेहे ऊ ए टिक कियन्ने बिरांत वेला वगे ऊट मे सेल्लम नवत्वा गन्न बेरी वेला कोटिन्म लस्सनद नेद्द बलन्ने नेतिव एम्बाम करन्न एन समहरक ओया अवुरुदु 40 50 गैनु एकत मु इंदला सामान्यन अपि ओकट मानसिक रोगी तत्वयक कियलने कियन्ने एहेम वेन्न नम ओयाट मुकक् हरि अवुलक् वेला तियेन्न पुलुवन ऊट मम दन्न विदिहट किसिम अवुलक् नेहे हैबै अम्मा पोडि काले नेति उन कथावक् किव्वा ए अरेन्न ऊ ओय गणिकावंट एहेम अब्बेहि विच्च एकेक् नेवे कोई वेलेत उन्व सेट करन उन्न एक्क इन्न यनवा ओय सर्ला कियन विदिहट प्रश्न अवुल किसि देयक् ऊट नेहे उगे मानसिकत्वे केसे वेतत् ऊ महा सते कियला वितरई मट कियन्न तियेन्ने मुन असहन कारयेकटद सर मलमिनियक् एक्क बुदियन्न पुलुवन ममत् एम्बाम करला तियेनवा लस्सन अवलस्सन गैनु ओने तरम देय्यंपा मट एहेम आसावल दनेन्ने नेहे मट तामत् ऊ एक्क कथाव रहा करला कियपु विदियट मतक् पेद्दित् अप्पिरियाय ओय गोडक् उन् मिनी एम्बाम करन मल्शालावलट वेड करन उन्मै उन्म तमै ओय कियन सीन एके वेडियेन्म इन्ने अरु कियनवा एहेम अय ऊटत् हंब वेला तियेनवा कियला एक आतल एकक् मिसक् ए मिनिस्सुन्ट वरदक् करनवा कियला ऊ हितन्ने नेहे ऊ कियन्ने मलमिनियक् पण नेति केनेक् एकट मुकुत् कलाट अवुलक् वेन्ने नेहे कियला එතකොට වර්ණවානීය වෙනකොට මේ සෙල්ලම මේ විදිහටම සිද්ධ වෙනවද අනේ නෑ සර් දැන් ඔය සෙල්ලම් වෙන්නේ නැහැ මම දන්න විදිහට ඉස්සර තමයි ඔය බඩවැල් එලියට අරන් එම්බාම් කරලා මල්ශාලාවේ තියලා පහුවදාට අරන් යන්නේ දැන් ඔය හැමදේම අපි කරන්නේ ඒ අයගේ ගෙවල් වලට ගිහිල්ලා කෙලින්ම ෆෝමලින් ගෙවුවා වැඩේ ක්ලෝස් කළා ඔය කියන සෙල්ලම් නටන්න කාටවත් බැහැ දැන් මොකද සමහර වෙලාවට වැඩේ කරන තැනට ගෙවල් වල කෙනෙක් දානවා බලන්න ඉන්න මම හිතන්නේ එහෙම සංස්කෘතියක් හැදුනෙම ඒ සීන් එක ගැන මිනිස්සු දැනගත්ත නිසාම තමයි හුඟක් අය හිතන්නේ ඉන්නේ එම්බාම් කරන හැම එකාම මලමිනි එක්ක බුදියලා ආතල් ගන්නවා කියලා ඒත් ඒක ඇත්ත නෙවෙයි සර් ඌයි මායි ගොඩක් කල් එකට වැඩ කළා දැන් ඌ මෙහෙම නැහැ කියලා ආරංචි මම දන්නේ නැහැ ඌ ගැන කිසිම විස්තරයක් හොයන්න උවමනාවක්වත් නැහැ හැබැයි සර් එක දෙයක් අඩියක් ගහන ගමන්
ऊ कियन ए देवल अहुवम मट हितेन्ने ऊ मानसिक लेडे कियला तमय ऊ ऐत्तटम एक रस करला तियनवा ऊ गत्तु आतल एवा ए उनाट अहन्न पुलुवन विधिहे आतल हेमत नेवे मे तरम वेला अपि किव्वे एक पुद्गलिकुगे अद्देकीमक गेन ऐत्तटम मानुस्सेकुट मेहेम करन्न पुलुवन्द ए गेन टिकक कथा करमु සැබවින්ම මල සිරුරු සමග ලිංගිකව එක්වනවා යනු පිළිකුල් දනවන හැසිරීමක්. මෙහි සිංහල අරුත විග්‍රහයට ගතහොත් මියගිය තැනැත්තියන් මියගිය අයගේ සිරුරු මෘතදේහ කෙරෙහි ඇතිවන ලිංගික ආකර්ෂණය සහ මෘතදේහ සම ලිංගික ක්‍රියාවලිය නියලීමට යෙදීමට දක්වන්නා වූ අරුමාකාර ආශාව ලෙසට නම් කරන්න පුළුවන්. මෙම චර්යාවට යොමු වූ තැනැත්තන් එලිපිට හඳුනා ගැනීම සොයා ගැනීම අපහසු කාරණයක්. නමුත් මෙබඳු තැනැත්තන් 34 දිනෙකු සොයා සුවිශේෂී ආයතනයක් දියත් කළ මලමිනියක් සමගින් තම රාගය අවදි කරවා ගන්නට ඔවුන් යොමු වූ පෙළඹ උණු ලැබූ කාරණාවන් පිළිබඳව අධ්‍යයනයක නිරත වුණා. එම අධ්‍යයනයට අනුව මෙම පුද්ගලින් මේ ආකාරයට තම චර්යාවට අනුගතව ඌයේ කාරණාවන් කිහිපයක් මුල් කරගෙනයි. තමන්ගේ පරලොවගේ සොඳුරිය තමන්ව ප්‍රතික්ෂේප නොකරන තමන්ට එරෙහිව ප්‍රතිචාර නොදක්වන තැනැත්තියක් වීම මලමිනියකට තමන්ට ලිංගික හිංසනෙන් අතවරයක් කරන්නට එන තැනැත්තාට එරෙහිව ප්‍රතිකාර ප්‍රතික්‍රියා දැක්විය නොහැකි. එම නිසා ඔවුන් මෙම ක්‍රියාවලට ප්‍රිය කළ බව අදාළ පර්යේෂණයේදී 68 දෙනෙක් ප්‍රකාශ කර තිබුණා. ප්‍රේමෙන් වෙලි හද බැඳි එරුව මිලින වී ගිය පසුද තමන්ගේ මියගිය රසවතිය සමගින් අතීත ආදරයට පණ දීම සඳහා මෙබඳු ක්‍රියාවක නිරත වූ බව මෙම පර්යේෂණයට යොමු 21 දෙනෙකු පැවසුවා. මලමිනියක් දුටු විට තමන්ගේ සරාගී සිත තුළ ඇති ලිංගික සහජාශයන් ප්‍රබල වූ නිසා නිසල මල සිරුර සමග ලිංගිකව එක් වූ බව තවත් 15 දෙනෙකු සඳහන් කරලා තිබුණා. තමන් හුදකලාව සිටින නිසා තමන්ගේ තනිකම පාළුව යටපත් කර ගැනීම සඳහාත් තමන්ට කිසිම ආත්මීය පහසුකමක් ලබා ගැනීම සඳහා මෙම හැසිරීම තමන් යොමු වූ බවයි මෙයින් 15 දෙනෙකු සඳහන් කළේ. තමන් විසින් ඝාතනය කරනු ලැබූ තැනැත්තියට එරෙහිව ලිංගික ක්‍රියාවක යෙදීමින් තමන් සතු බලය ප්‍රකාශ කිරීමට මෙම චර්යාවෙහි නිමක්නා වූ බව 12 දෙනෙකු සඳහන් කරලා තිබුණා. නිසල මල සිරුරක් සමග ලිංගික පහසුව සොයන මේ අරුමාකාර ලිංගික රාගිකත්වය පිළිබඳව පර්යේෂණ ලෝකයේ සිදුව ඇත්තේ අහුම වශයෙන්. සත්ව විද්‍යාඥයින් ප්‍රකාශ කරන්නේ මෙම හැසිරීම් රටාවන් සත්ව පරපුරේ උරග විශේෂ වඳුරු විශේෂයන් අතරේදීද දැකගත හැකි බවයි. එහෙත් මානව සමාජයේ මේවන විටත් මෙම චර්යාවට යොමු වූවන් පිළිබඳව කතිකාවතක් දකින්නට තියෙනවා. මෙබඳු හැසිරීමත් පිළිබඳව තමන්ගේ නින්දේදී කල්ගත කරන සිහින දකින උදවිය සිටියත් ඒවා ප්‍රායෝගික ලෝකයේදී ක්‍රියාත්මක කරන්නට බොහෝ දෙනා බියවනවා. එහෙත් පර්යේෂකයන් පෙන්වා දෙන්නේ මලමිනි සමග ලිංගික කාර්යයන් පිළිබඳව සිහින දකින සිහින මවන උදවිය සමාජයේ අප සිතනවට වඩා බෙහෙවින් ඉහළ මට්ටමකින් සිතන බවයි. ඇත්තටම මල සිරුරු සමග එකතු වෙන හැම කෙනාම මානසික රෝගියෙක්ද. මියගිය පුද්ගලයෙකුගේ මල සිරුරු වලට ලිංගික ආකර්ෂණය වීම නොහොත් නෙක්‍රොෆීලියා කියන තත්වය තමයි මේ. එහෙමම අර්ථ දක්වන්නට අමාරුයි. මල සිරුරක් කියන්නේ අප්‍රාණික දියක්. ඒ කියන්නේ පණ නැති වස්තුවක්. ඒ වගේ කෙනෙක් එක්ක ලිංගිකව එකතු වෙන්න කරන ආසාවන් කරන්න ආස කරනවා නම් ඒක අපිට මානසික තත්ත්වයේ අවුලක් කියලා සරලවම හඳුනා ගන්නට පුළුවන්. ඒ වගේ කෙනෙක් එක්ක ලිංගිකව එකතු කරන්න ආස කරනවා නම් ඒක අපිට මානසික තත්ත්වයේ අවුලක් කියලා සරලවම හඳුන්වන්නට පුළුවන්. ඒ දේ වෙන්නේ ඒ කෙනාගේ ඒ මොහොතේ මානසික තත්ත්වය අනුවයි. මෙහෙම හිතන්නකෝ, කෙනෙක් මල සිරුරක් සමග ලිංගිකව එකතු වෙනවා. පස්සේ එයාට පසුතැවීමක් ඇති වෙනවා තමන් කරපු දේ ගැන පිළිබඳව. ඒක එයා කරන්නේ තමන්ට ඒ මොහොතේ ඇතිවන හදිස්සි ආශාවක් නිසා. එක්කෝ අර නිර්වත් ශාරීරිය දැකලා පාලනය කරගන්න බැරිම තැන ඒ දේවල් සිද්ධ වෙනවා. බොහෝ වෙලාවට මේ දේවල් සිද්ධ වෙන්නේ මිනි එම්බාම් කරන පුද්ගලින් අතින්. මේ දේ අපිට වර්ග කිරීමක් කරන්නට පුළුවන්ද? මෙහෙම කියන්න, හුඟක් මලසිරුරු එක්ක සංසර්ගයේ යෙදෙන ගන්න පිරිස් ඉන්නවා. ඔවුන් සැබෑ ජීවිතයේ ලිංගික අප්‍රාණිකත්වෙන් පෙළෙන පිරිස්. ඒ කියන්නේ ඔවුන් ඔවුන්ගේ සහකාරීකගෙන් ප්‍රතික්ෂේප වුණු අය. ඉතින් ඔවුන්ට ඕමනා වෙනවා ඒ දේ වෙන කෙනෙක් ලව්වා සපුර ගන්න. ඒක තරම් අමානුෂික වුවත් අර කිසිම ජීවියක් නැති මලසිරුරකින් ඔවුන් සතුටු වෙන්නට උත්සාහ කරනවා වෙන්න පුළුවන්.
ඊළඟදී තමයි සමහර අයගේ මානසික තත්ත්වයේ අනුව ඔවුන් ආස කරන්නේ ලිංගික කාර්යයේ සපාකෑම් සියුම් සිප ගැනීම රිදවීම ආදී දේවල් වලින් තෘප්තිමත් වෙන්නයි මේක සාමාන්‍ය ලිංගික චර්යා නොවන හින්දා ඔවුනුත් මේ කියන කැටගරි එකට වැටෙනවා ඉතින් පෙර කිව් වගේම මල සිරුරු සමග ඇත්තටම සහ සම්බන්ධ වෙන්නේ ලිංග කාර්යයන් විඩුවෙන්ම නෙවෙයි ඔවුන් ආසයි අර කියන පුංචි පුංචි දේවල් වලනුත් තෘප්තිමත් වෙන්න ඔවුන්ගේ සිරුරු ස්පර්ශ කරමින් සපා කමින් හෝ රිදවමින් ඒ තෘප්තිමත්ම ලබා ගන්නවා අනිද්ද තමයි සමහර පුද්ගලයෝ ඉන්නවා ඔවුන් කැමති කුඩා දරුවන් ලවා සතුටු වෙන්න ඒක සැබෑ ජීවිතයේ ඔවුන්ට අතිශය අපහසු කාරණාවක් ඔවුන්ට සිතෙන්ගේ පරිදි ඒ දේවල් වලට යොමු වෙන්නට බෑ මේ හේතුව මත අර ඇතම් මල සිරුරු එක්ක ලිංගික හැසිරවීමෙන් හෝ ඔවුන් තමන්ගේ ආශාවන් ඉටු කර ගන්නවා මේ දේවල් සදාචාරාත්මක කිසිසේත්ම අනුමත කරන්න පුළුවන් දේවල් නම් නෙවෙයි. නමුත් මේ විදිහේ ඇබ්බැහිවීම මේ විදිහේ මානසික මට්ටම් තියෙන පුද්ගලින් අපි අතරේ ඕනෑතරම් සිටිනවා. ඒ වගේ තමයි වයෝවෘද්ධ කාන්තාවන්ට ප්‍රිය කරන අය. ඒ අයගේ ලිංගික තෘප්තිය බලාපොරොත්තු වෙන අය. මේ හැමදේම වගේ ලිංගික කාර්යෙම බලාපොරොත්තු නොවි ලස්සන සිරුරක් දැකලා තෘප්තිය ලබන්න ආස කරන අයත් ඉන්නවා. මේ කියන්නේ අන්න ඒ වගේ සිරුරු හැබහින් දකින්න ආස කරන පුද්ගලයෝ ඒ ශාරීරිය අල්ලනවත් නැතුව ඒ දිහා බලලා තෘප්තිමත් වෙනවා. අපි මේ කතාව ඔයාලට කියාගෙන යද්දි පිටරටක මෙන්න මේ ආකාරයේ පොතක් දක්නට තිබුණා. මියගිය කාන්තා සිරුරු සමග ලිංගික සම්බන්ධතා පැවැත්වූ පුද්ගලෙකු සම්බන්ධයෙන් ඇමරිකාවෙන් වාර්තා වීම. දැනට 60 වර්ධිවියේ පසුවන මෙම සේවිකාව ඇමරිකාවේ ඔහායෝ හි මුත්‍ර ශරීරාගාරයේ සේවකයෙකු වශයෙන් වසර 16ක කාලයක් සේවය කර තිබෙනවා. විදේශ වාර්තා පෙන්වා දෙන විදිහට මෙම පුද්ගලයා කාන්තා මලසිරුරු 100ක් පමණ සමග ලිංගික සම්බන්ධතා සිදු කර තිබෙනවා. විශේෂයෙන් තරුණ කාන්තාවන් මියගොස් මුත්‍ර ශරීරාගාරයට ගෙනවිත් ලැබුව විට තමන් එසේ හැසිරුණු බව ඔහු අධිකරණීය හමුවේ පිළිගෙන තිබෙනවා. මොහු වැඩි වශයෙන් ලිංගික ක්‍රියාවේ යෙදී ඇති බවට අනාවරණය වී තිබෙන්නේ හදිස්සි අනතුරු වලින් මිය යන තරුණින් කාන්තාවන්ගේ මල සිරුරු සමග බවද විදේශ වාර්තාවල පෙන්වා දෙනවා. මියගිය පුද්ගලයාගේ මල සිරුරු වලට ලිංගික ආකර්ෂණය වීම නොහොත් නෙක්‍රොෆීලියා කියන තත්ත්වය පිළිබඳව ඔබ කෙදිනක හෝ අසා තිබෙනවද? ඔබ නොදැන සිටියාට විශ්වාස කිරීමට පවා අපහසු ඉතාමත් පිළිකුල් දේවල් ලොව කොතෙකුත් සිදු වෙනවා. මනෝරෝග ප්‍රතිකාර සහ නීතිය පිළිබඳව වූ ඇමරිකානු පර්යේෂකින් පවසන්නේ එය පුරාතනයේ සිට පැවත එන ඉතාමත් දුර්ලභ රෝගී තත්ත්වයක් බවයි. මල සිරුරු සමග ලිංගිකව එකතු වීම නීති විරෝධී ක්‍රියාවක්. මල සිරුරු සමග ලිංගිකව එකතු වුණු පුද්ගලයෙකුට චෝදනා ගොනු කිරීමට ඉතාමත් අපහසුයි. මොකද ඒ සඳහා නීතිමය තත්ත්වයක් ඇත්තෙම නැති තරම්. නමුත් ඇමරිකාවේ ප්‍රාන්ත කිහිපයක පමණක් එය සාහසික අපරාධයක් ලෙස සලකනවා. මල සිරුරක් දුටු විට අපට පිළිකුලක් දැනුණත් නොක්‍රොෆෝලියා කියන දුර්ලභ විකෘති මානසිකත්වයෙන් පෙළෙන අයට එය ලිංගික ආශාවක් උපදින දෙයක්. මුළු ජීවිත කාලය පුරාවටම ඔබ සිහින මවපු කාන්තාව හෝ පිරිමියා ඔබ සමග එකම කාමරයක සිටිනවා කියා සිතන්න. වෙනසකට තිබෙන්නේ ඔහු හෝ ඇය මියගොස් සිටීම පමණයි. එවැනි අවස්ථාවකදී ඔබ රහසින් හෝ යම් දෙයක් සිදු කිරීමට පෙළඹෙනවාද? මෘතදේහ දුටු විට ඔබට පිළිකුලක් ඇති වුණත් නොක්‍රොෆෝලියා කියන දුර්ලභ විකෘති මානසිකත්වයෙන් පෙළෙන අයනම් එම අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න ලබනවා. මේ වීඩියෝව ඇතමෙකුට පිළිකුලක් උපදවන දෙයක් වෙන්නට පුළුවන්. නමුත් අපිට අවශ්‍ය උනේ මෙවැනි විකෘති මානසිකත්වයෙන් පෙළෙන පුද්ගලින් ලොව වෙසෙන බවට ඔබ දැනුවත් කිරීමට. ඉතින් මේ වීඩියෝ තුලින් ඔබ යම් දෙයක් දැනගත්තා නම් මේ වීඩියෝටත් ලයික් එකක් දාන්නට අමතක කරන්නට එපා. ඔබ මෙතෙක් කල අසා සිටි නැති මෙවැනි සිදුවීම් පිළිබඳව ඔබ දරන මතයත් පහතින් කමෙන්ට් කරන්නට අමතක කරන්නට එපා.